හරි ආයිබෝවන් අපි පටන් ගමු අපේ 8 වසරේ පන්තියේ අපේ කරගෙන ආපු පාඩම් වලින් අපිට 27 වෙනි පාඩම තමයි ඉතුරුනේ. අපි අන්තිම පාඩම කරා ටෙස්ලාකරණය සම්භාවිතාව පාඩම් කරා. අපිට 27 වෙනි පාඩම තමයි පුතේ ඉතුරුනේ. ඒ තමයි අපේ දත්ත නිරූපණය හා අර්ථකථනය පාඩම. නම ලියා ගන්න හැමෝම පාඩමේ දත්ත නිරූපණය හා අර්ථකථනය. දත්ත නිරූපණය හා අර්ථකථනය. උඩින් දාලා තියෙන පුංචි සංඛ්‍යා කීපයක් ඒ දාලා තියෙන්නේ අපිට ඊළඟ කොටසට අපේ ඊළඟ පළවෙනි උදාහරණයට ඕන වෙන නිසා ඒක ලියන්න කාලයක් යන නිසා තමයි මම දාලාම පන්ති පටන් ගත්තේ. හරි පුතේ. අපි 6 වසරේ ඉඳන්ම අපි 11 වසරට යන දක්වාම මේ දත්ත නිරූපණය පාඩම් ගැන කතා කරගෙන එනවා. දැන් මේ දත්ත නිරූපණය හා අර්ථකථනය කියන පාඩම ගත්තොත් අපි දත්ත රැස් කිරීම ගැන 6 දී ඉගෙන ගන්නවා. අපි දත්ත රැස් කරා වගු භාවිතා කරලා. අපි එතෙන්දී පුතේ ප්‍රගණන ලකුණු වගුව භාවිතා කරා නේද? විවිධ වගු වර්ග භාවිතා කරලා දත්ත රැස් කරා. අපි ඒ රැස් කරගත්ත දත්ත තවත් කෙනෙක්ට බලන්න නිරූපණය කරා පුතේ ප්‍රස්ථාර මත. නිරූපණය කරනවා කියන්නේ තව කෙනෙක්ට බලන්න පෙන්නනවා කියන එකනේ. අපි නිරූපණය කරේ ප්‍රස්ථාර මත. ඉතින් අපි එතෙන්දී කතා කරා චිත්ත ප්‍රස්ථාර කතා කරා, තීර ප්‍රස්ථාර කතා කරා, බහු තීර ප්‍රස්ථාර කතා කරා. අපි ඉදිරියේදී කතා කරනවා වට ප්‍රස්ථාර ගැන ඔයගොල්ලෝ 10 දී. ඉතින් දැන් මේ අද කතා කරන්න යන්නේ අපි රැස් කරගත්ත දත්ත නිරූපණය කරන්න පුළුවන් තවත් එක් ක්‍රමයක් වන වෘන්ත පත්‍ර සටහන ගැන. ලියන්න මේ වගේ පුංචි වාක්‍යයක්. අප එදිනෙදා විවිධ අවශ්‍යතා මත රැස් කරගත් දත්ත නිරූපණය අප එදිනෙදා විවිධ අවශ්‍යතා මත රැස් කරගත් දත්ත නිරූපණය සඳහා ප්‍රස්ථාර භාවිතා කරයි. ඊළඟ රූලෙන් ලියන්න උදාහරණ කීපයක්. චිත්‍ර ප්‍රස්ථාර, වට ප්‍රස්ථාර, තීර ප්‍රස්ථාර, බහු තීර ප්‍රස්ථාර. ලියන්න. චිත්‍ර ප්‍රස්ථාර, වට ප්‍රස්ථාර, තීර ප්‍රස්ථාර, බහු තීර ප්‍රස්ථාර කීපයක් ලියන්න. හරි. දැන් ලියන්න අනුමාත්‍රිකාවක් වෘන්ත පත්‍ර සටහන. වෘන්ත පත්‍ර මෙහෙම. වෘන්ත පත්‍ර සටහන. වෘන්ත පත්‍ර සටහන. ඒ යටින් ලියන්න තවත් වාක්‍යයක්. දත්ත නිරූපණය සඳහා යොදාගත හැකි තවත් එක් ආකාරයක් ලෙස දත්ත නිරූපණය සඳහා යොදාගත හැකි තවත් එක් ආකාරයක් ලෙස වෘන්ත පත්‍ර සටහන දැක්විය හැක. හරි පුතේ මේ අහන්න. දැන් අපි මෙන්න මේ වගේ පුතේ දැන් අපි සාමාන්‍ය භාවිතයේදී වෘන්තය කියන්නේ මොකද්ද? පත්‍රය කියන්නේ මොකද්ද? වෘන්තය කියන්නේ නටුව,
පත්‍රය කියන්නේ කොළය නේද? ගහක ගත්තොත් විද්‍යාවට ඔයගොල්ලෝ ඉගෙන ගන්නවානේ. දැන් මේ පත්‍රය නම් මේ වෘන්තය, මේ නටුව. මේ නටුව මේ කොළේ නේද? මම පත්‍ර කීපයක් අඳින මේවා නෙමෙයි. මේ නටුව මේ කොළේ. අපි සංඛ්‍යා පැත්තට පොඩ්ඩක් යමු. මම මෙහෙම කියනවා. දැන් ඔයගොල්ලෝ කියන්නේ මෙන්න මෙහෙම. දැන් අම්මා අහනවා විභාගේ ලකුණු දුන්නාට පස්සේ කොහොමද පුතේ මේ පාර ලකුණු? හැම එකටම අම්මේ 40 ගණන්නේ. 40 ගණන්. 40 ගණන් කියන්නේ. අපි හිතමු ඔන්න මේකට සිංහල වලට 47යි. ගණන් වලට 42යි. බුද්ධ ආගමට 43. ඔක්කොම 40 ගණන් මෙයාට දෙන්නේ. 40 ගණන්. බලන්න 40 ගණන් කිව්වට පස්සේ 40 41 42 43 44 45 46 47 48 49 කියන තැනට වෙනකන් එන්න පුළුවන් නේද? අපි හිතමු පන්තියේ බ්‍රයිට් ළමයෙක් ඉන්නවා. ඔන්න. ගෙදර ගිහිල්ලා අහනවා විභාගය වුණාට පස්සේ ආම කොහොමද පුතේ ලකුණු? 80 ගණන් වලනේ මේ ඔක්කොම 80 ගණන් 90 ගණන් 80 ගණන් 80 ගණන් කිව්වට පස්සේ 80 89 වෙනකන් තියෙනව නේද? 90 ගණන් කිව්වට පස්සේ 90 99 වෙනකන් තියෙනවා. හරි. දැන් පොඩ්ඩක් මෙන්න මෙහෙම හිතන්න. 40 ගණන් කියලා කියනකොට 40 ගණන් කියන්නේ පුතේ 40 41 42 බලන්න ඔහොමනේ යන්නේ. ඔහොම ගිහිල්ලා 49 වෙනකන් එනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ 40 ගණන් කිව්වහම හැම එකේම දස ස්ථානයේ ඉන්නේ කවුද? 4. එක ස්ථානයේ තමයි වෙනස් වෙන්නේ. පැහැදිලිද? දැන් මම කොළයක් ඇඳලා තියෙනවා. මේ නටුව, මේ කොළය මන් නටුවේ ලියන 4. නටුවේ ලියන 4. එහෙනම් මේ පත්‍රය මෙන්න මේ සැකැස්ම මේ කියන්නේ පුතේ 40 ගණන්. මොනවද මේ කියන්නේ 40 ගණන්. මම මේකේ කිසියම් තැනක ලියනවා 3. මේ 3 කියන කොළය පත්‍රය ඉන්නේ 4 කියන නටුවේ. එහෙනම් මේ 3 නිකන් 3ක් නෙමෙයි 43ක්. අපි මේකේ තැනක ලියනවා 7. මේ පත්‍රය ඇතුලේ 7 ලියනවා. මේ පත්‍රය ඇතුලේ 7 තියුණට නටුව 4. වෘන්තය 4. 4 කියන වෘන්තයේ 7 තියෙනවා නම් මේක ඉන්නේ කවුද? 47. මෙහෙම හිතන්නකෝ. මෙන්න 8 කියන වෘන්තය තියෙනවා. මෙතන ඉන්න පුතේ 2. එහෙනම් මොකද්ද මේ තියෙන්නේ? මේ 2 කියන්නේ මොන දෙකද? 82. මම ලියනවා මෙතන බිංදුව. එහෙනම් මොකද්ද මේ තියෙන්නේ? 80. මම ලියනවා මෙතන 6. මොකද්ද මේ තියෙන්නේ? 8 කියන වෘන්තයේ 6 කියන පත්‍රයේ තියෙන්නේ නේද? 8 කියන වෘන්තයේ 6 තියෙනවා නම් මේ කියන්නේ මොකද්ද? 86. එහෙනම් 60 ගණන් කිව්වොත් වෘන්තය තමයි 6. පත්‍ර තියෙනවා ඉතින් 60 61 එහෙම 1 2 3 4 5 6 7 8 9 කියන සංඛ්‍යා පත්‍රයේ තිබුණොත් ඒ අයිති වෙන්නේ 60 61 62 63 අන්න ඒ විදිහට තමයි යන්නේ. හරි. එහෙනම් ඔන්න සරලව ඔක තේරුම් ගන්න ඕනේ. මෙහෙම නේ වුන්දරපත් සටහන. දැන් සමහරව හිතනවා දැන් ඔයගොල්ලෝ හිතනවා ඉතින් බලාගෙන ඉන්නකොට කොලයක් ඇඳලා නේද? එහෙම නෙමෙයි වුන්දරපත් සටහන අඳින්නේ. හොඳේ මතක තියාගන්න මේක නෙමෙයි. මම මේ නිකන් උගලන්ට පැහැදිලි වෙන්න කිව්වේ මෙන්න මේ වගේ වැඩක් කියලා. 70 ගණන් කිව්වොත් වෘන්තය තමයි 7. හරි. දැන් මෙහෙම හිතමු පුතේ අපි මම මේ උඩින් ලියලා තියෙන්නේ ඊටම සායනයකට ආපු රෝගීන්ගේ බර සායනයට ඇතුල් වෙනකොට මේගොල්ලන්ගේ බර කිරනවා. බර කිරවලා ඔහේ ලියා ගන්න. මේ ලියාගත්ත සටහන තමයි මේ තියෙන්නේ. දැන් මේකේ ඔයගොල්ලන්ට පේන්න තියෙනවා කිලෝග්‍රෑම් 32 ඔහොම තියෙනවා. කිලෝග්‍රෑම් වලින් තමයි මේ ගිහිල්ලා තියෙන 43 18 25 36 52 මෙහෙම මේගොල්ලන්ගේ බර තමයි මේ සටහන් වෙලා තියෙන්නේ. හරි? දැන් ඔයගොල්ලන්ට පේනවා මෙයා 30 ගානක් 40 ගානක් මෙයා 10 ගානක් මෙයා 20 ගානක් 30 ගානක් 50 ගානක් මෙතන තියෙන්නේ 10 ගණන් තියෙනවා 20 ගණන් තියෙනවා 30 ගණන් තියෙනවා 50 ගණන් තියෙනවා 40 ගණන් තියෙනවා 50 ගණන් තියෙනවා 60 ගණන් 70 ගණන් නැහැ. එහෙනම් මම මේ දත්ත ටික සටහන් කරන්න යනවා පුතේ වෘන්ත පත්‍ර සටහනක. මොකකද? වෘන්ත පත්‍ර සටහනක. හරි ලස්සනයි මේ රටේ. හරි ආසයි කරන්න බලන්න මෙන්න මෙහෙම. මෙන්න ලියනවා. මේ වගේ තීරු දෙකයි. මේ පැත්තේ වෘන්ත. මේ පැත්තේ පත්‍ර. කොහොම තමයි යන්නේ. හරි? අන්න මම හදනවා 10 ගණන් වලට. එක වෘන්තයක්
මේක 20 ගණන් මේක 30 ගණන් එන නේද 40 ගණන් 50 ගණන් ඔය විදිහට තමයි එන්නේ හරි දැන් බලන්න මම මේක සටහන් කරන විදිය. දැන් ඔයගලන්ට අර උඩ තියෙන තොරතුරු බැලුවහම පේනවා. එතන තියෙන්නේ 10 ගණන්, 20 ගණන්, 30 ගණන්, 40 ගණන්, 50 ගණන්. එහෙනම් මම දානවා මෙතන. එක වෘත්තයක් තමයි 1. අනිත් එක්කෙනා 2. අනිත් එක්කෙනා 3. අනිත් එක්කෙනා 4. මෙයා 5. දැන් මේ 5 කියන්නේ මොකද්ද? 50 ගණන් තමයි ලියවෙන්නේ. 4 කියන වෘත්තය 40 ගණන්, 30 ගණන්, 20 ගණන්, 10 ගණන්. දැන් මම බලාගෙන යනවා මෙන්න මෙහෙම. දැන් මම පළවෙනි එක්කෙනා බලනවා 32. පළවෙනි தත්ත්වය තමයි 32. මම මේ 32 කියන එක්කෙනාව කපනවා 3 කියන වෘත්තේ ලියනවා පත්‍රයක් 2 කියලා. දැන් මේ කියවෙන්නේ 3 කියන වෘත්තේ 2 තියෙනවා නම් මේ කියවෙන්නේ 32. 43. 4 කියන වෘත්තේ 3. 18. 1 කියන වෘත්තේ 8 ලියනවා. 25 5 ලියනවා. 36 ඔන්න මෙතනින් ආයේ 6 ලියන්න ඕනේ. සමාදාන ඉරි කැලි ගහන්නේ. පුංචි පරතරයක් තියලා 6 ලියනවා. 52 යපුවා මෙතන ලියුවා 2. දැන් මට පුළුවන් මේ විදිහට මේක සම්පූර්ණ කරන්න. 41 27 24 35 40 බලන්න මේක සම්පූර්ණ වෙන්නේ 19 34 44 27 29 38 41 50 32 39 24 31 57 දැන් පැහැදිලිද මේ මෙතන මීට වඩා පරතරය තියෙන්න ඕනේ. හොඳේ මම මේ බෝඩ් එකේ ඉඳ නැති නිසා තමයි මම මේ විදිහට ලියුවේ. පුංචි පරතරයක් තියන්න ඕනේ. හරි. දැන් ඔයගලන්ට පේන්නේ නේද මම මේ කරපු දේ? පැහැදිලිද? දැන් මොකද්ද මම කරන්නේ? අපිට මෙන්න මේ සායනයට ලදරුවෙක් ආවා. ඒකගේ බර කිලෝග්‍රෑම් 9යි. චුට්ටි පොඩි එකේ. කිලෝග්‍රෑම් 9යි. එතකොට ඔයාලට අලුත් වෘත්තයක් දාන්න වෙනවා මෙතන. මොකක්ද ඒ වෘත්තය? බිඳුව. 1 ඉඳන් 9 දක්වා සංඛ්‍යා අයිති වෙන්නේ මොන වෘත්තයටද? බිඳුවට. හරි. අපි හිතමු කිලෝග්‍රෑම් 60 ගානක එක්කෙනෙක් ආවා. මොකද්ද වෘත්තය? 6. නමුත් මෙතන වෙලාවට ඒ වගේ ඇවිල්ලා නැහැ. මේ වගේ විතර ඇවිල්ලා තියෙන්නේ. හරි. ඊට පස්සේ ඔන්න මම වෘත්ත පත්‍ර සටහන හැදුවා. හදලා මොකද්ද කරන්නේ? යටින් ලියනවා පුංචි යතුරක්. මොකද්ද පුතේ මේ යතුරක් කියන්නේ? දොරාරින යතුරක්ද? මෙන්න මේ වගේ. මේ මොකක් හරි එක්කෙනෙක්ව මම අල්ල ගන්නවා. අපි හිතමු මේක 20 ගණන් කියන වෘත්තයේ 5 කියන පත්‍රයේ තියෙනවා. මම මෙහෙම ලියනවා. 2 ඉලා 5. වෘත්තය 2 පත්‍රය 5 මගින් 25 දැක්වේ කියලා කියනවා. එතකොට මේක බලන කෙනා කවුරුණක් දන්නවා මේ වෘත්ත පත්‍ර සටහන තියෙන අනිත් ඒවත් මොන විදිහටද යන්නේ කියලා. එහෙනම් 40 ගණන් කියන වෘත්තේ 3 තියෙනවා නම් මේ තියෙන්නේ කීයද? 43. මෙන්න මේ වගේ එකට තමයි කියන්නේ පුතේ වෘත්ත පත්‍ර සටහන කියලා. හැබැයි මේක ක්‍රමවත් නෑ. මොකද එතන 18 19 මේක නම් ගැටලුවක් නෑ. 25 24 27 29 ආයි 24 මෙතන 32 36 ආයි 31 අන්නර කෙලවරේ. මට ඊට පස්සේ පුළුවන් මේක ලස්සනට හදන්න ආරෝහණ පිළිවෙලට. පැහැදිලි නේද? මේක මට ගන්න පුළුවන් ආරෝහණ පිළිවෙලට. එතෙන්ට යන්න කලින් අපි ලියාගමු මෙහෙම. අපි අන්තිමට ලියාගත්තේ වෘත්තපත සටහන කියන්නේ මොකක්ද කියන එක විතරයි නේද? හරි. අපි උදාහරණයක් එක්කම පැහැදිලි කරගෙන යමු. අපේ කාලයක් ඉතුරුනේ. මෙහෙම ලියන්න. සායනයකට පැමිණි රෝගීන් 24කගේ සායනයකට පැමිණි රෝගීන් 24කගේ බර කිලෝග්‍රෑම් වලින් මැන සකස් කළ සටහනක්
මෙහි දැක්වේ. මෙහි දැක්වේ. පුතේ මෙන්න මේ අගයන් ටික විතරක් කියන්න. මේ වගු අඳින්න එපා. හොඳේ වෘත්ත පස්සටහන අඳින්න එපා. මේ අගයන් ටික විතරක් ලියා ගන්න. මම කපලා තියෙන්නේ පැහැදිලිද නැන්නේ මම කියාගෙන යන්නම් එක වේගෙන්. ඔයගොල්ලෝ ලියාගෙන යන්න එතකොට හරි. හරි? 32 43 18 25 36 52 පළවෙනි පේලිය හරි 41 37 24 35 40 19 34 44 27 29 38 41 50 32 39 24 31 57 හරිනේ හරි දැන් ලියන්න මෙහෙම හරි මෙම දත්ත වෘන්ත පත්‍ර සටහනක මෙම දත්ත වෘන්ත පත්‍ර සටහනක දැක්වීමේදී වෘන්ත පත්‍ර සටහනක දැක්වීමේදී වචනෙන් මේක ලියන්න මෙහෙම 20 ගණන් 30 ගණන් වචනෙන් ලියන්න 20 ගණන් 30 ගණන් වශයෙන් දත්ත ඇති බැවින් කමාන්ද දා ලියන්න 1 2 3 4 5 1 2 3 4 5 ලෙස වෘන්ත යොදාගත හැක ඊළඟ රුලෙන් ලියන්න උදාහරණයක් දෙක යන වෘන්තයේ පහ ලෙස පත්‍රය දෙක යන වෘන්තයේ පහ ලෙස පත්‍රය ලියවී ඇතොත් 25 යන්න ඉන් අදහස් කෙරේ. හරි. අදින්න බලන්න වෘන්ත පත් සටහන. යතුරත් යටින් ලියන්න. අපි ඔය කියපු එක තමයි යතුරේ තියෙන දෙක යන වෘන්තය පහ පත්‍රයේ මගින් 25 දැක්වේ කියලා. ඒකත් ලියන්න ඕනේ. හොඳේ. ඉක්මන් කරන්න.
දැන් ඔයගොල්ලෝ මේ පත්‍ර ලියනකොට කොටුවක් වගේ ඇර ඇර ලියන්න ඕනේ. කමා දාන්න එපා. පුංචි ඉඩක් තියෙන එක තමයි අපි සාමාන්‍යයෙන් කරන්නේ පත්‍ර ලියනකොට. හරි. හරි පුතේ. දැන් බලන්න මේ පැත්ත. දැන් මෙහෙමයි. දැන් අපි මේ මුන්ටපත් සටහනක් තමයි සකස් කරලා තියෙන්නේ. දැන් මේකේ සාමාන්‍යයෙන් පුතේ අපි පත්‍රවල ලියන්නේ එක ස්ථානයේ ඉලක්කම. එක ඉලක්කමයි ලියන්නේ. ඉලක්කම් දෙක දෙක ලියන්නේ. අපි හිතමු 100 999 අතර දත්ත තියෙන මොකක් හරි වගුවක් දෙනවා. අපි හිතමු මෙහෙම ක්‍රීඩකයෝ කීප දෙනෙක්ගේ උස දෙනවා. සෙන්ටිමීටර වලින්. අපි දන්නවා සාමාන්‍යයෙන් උස කිය මම මේක දැන් මකන හොඳේ හැමෝම සටහන් කරගෙන දැත්තේ මේක. සටහන් කරගෙන නැත්තේ නේ. මම උඩ ටික මකන්නම්කෝ. ටික තියෙද්දි ක්‍රීඩකයෝ කීප දෙනෙක්ගේ උස වෙනවා. එතකොට ඒ උසවල් එන්නේ දැන් සෙන්ටිමීටර වලින් දෙන්නේ නේද? අපි හිතමු මෙහෙම 135 නේ 148 152 146 දැන් මේ දිනේ ක්‍රීඩකයන්ගේ උස දෙන්නේ සෙන්ටිමීටර වලින්නේ. දැන් එතකොට ඕගොල්ලන්ට මෙතන ගන්න පුළුවන් වෘන්ත පත්‍ර. තර වෘන්තපත් සටහනේ කොහොමද ඕගොල්ලෝ දන්නේ? වෘන්ත ගන්නේ 13, 14, 15 ඔන්නෝමයි වෘන්ත ගන්නේ. දසස්ථානයේ හා සියස්ථානයේ ඉලක්කම ගන්නවා වෘන්තයේ විදියට. පත්‍රය වෙන්නේ එක ස්ථානයක. එතකොට මේ 135 ලියන්නේ 13 කියන වෘන්තයේ 5. 148 ලියන්නේ 14 කියන වෘන්තයේ 8. 152 ලියන්නේ 15 කියන වෘන්තයේ 2. 146 ලියන්නේ 6. මොන තමයි ලියාගෙන යන්නේ. පැහැදිලි නේද? හරි. අපි හිතමු දශමගයන් තියෙන එකක් දුන්නා කියලා. අපි හිතමු මෙහෙම ඔන්න පාලමක් දාන දැනකට අරන් එනවා කොන්ක්‍රීට් කම්බි. කම්බි වල දිග මනින්න. මීටර වලින් මනින්නේ. මීටර 3.5, 4.2, 8.6 ඔහොම තියෙනවා. හරි අපි හිතමු මේ විදිහේ කම්බි වල දිග මීටර 4.3, 5.2, 3.6 5.4 ඔය කම්බි වල දිග කොහොමද මේ ගොඩාක් තියෙනවා කියලා හිතන මම උදාහරණ කීපයක් ගත්තේ හොඳේ. එතකොට ඕගොල්ලන්ට මෙතනදි මොකද්ද කරන්න පුළුවන්? වෘන්ත පත්‍ර. ඕගොල්ලෝ වෘන්තයේ විදිහට ගන්නවා පූර්ණ සංඛ්‍යාව. 3 ගණන් ඉන්නවා, 4 ගණන් ඉන්නවා, 5 ගණන් ඉන්නවා. ඒතර පත්‍රයේ විදිහට ලියන්නේ පළමු දශම ස්ථානය. 4.3 කියන්නේ 4 කියන වෘන්තයේ 3. 5.2 කියන්නේ 5 කියන වෘන්තයේ 2. 3.6 කියන්නේ 3 කියන වෘන්තයේ 6. 5.4 කියන්නේ 5 කියන වෘන්තයේ 4. දැන් මේක බැලු බැලමට තමයි කෙනෙක්ට හිතෙන්න පුළුවන් 4 3 43. හිතන්නත් පුළුවන් නේ. ඒකට තමයි මේ යතුරු ලියන්නේ ඇති. ඒතර ඔයගලන්ට මේක ලියන්න පුළුවන් මේ එකක් දාලා. කොහොමද ලියන්නේ? 3 පත්‍රයේ 6 වෘන්තය යන්නේ 3.6 වේ කියලා යතුරු ලියලා තිබ්බට පස්සේ මේක බලන මිනිස්සයා දන්නවා අනිත් ටිකක් කොහොමද යන්නේ කියලා. 5 කියන වෘන්තයේ 2 කියන පත්‍රයේ තියෙනවා නම් ඒ තියෙන්නේ 5.2. 4 කියන වෘන්තයේ 3 කියන පත්‍රයේ තියෙනවා නම් ඒ තියෙන්නේ 4.3. බලන කෙනා එක දන්නවා ඊට පස්සේ. පැහැදිලි නේද? හරි. මෙහෙම ලියන්නේ යටින්. මෙහෙම ලියන්න. ඉහත ගැටලුවේහි දසස්ථානයේ වෘන්තය ලෙසත් එක ස්ථානයේ පත්‍රය ලෙසත් දසස්ථානයේ වෘන්තය ලෙසත් එක ස්ථානයේ පත්‍රය ලෙසත් යෙදී ඇත.
යෙදී ඇත. ඊළඟ රූලෙන් ලියන්න 100 සිට 999 තෙක්. දත්ත ඇති අවස්ථාවක 100 සිට 999 තෙක් දත්ත ඇති අවස්ථාවක හරි සියස්ථානය හා දසස්ථානයෙන් සියස්ථානය හා දසස්ථානයෙන් දැක්වෙන අගය වෘත්තය ලෙසත් එක ස්ථානය පත්‍රය ලෙසත් යෙදිය හැක. එක ස්ථානය පත්‍රය ලෙසත් යෙදිය හැක. හරි ඊළඟ රූලෙන් ලියන්න දශම ස්ථාන දැක්වේ නම් දශම අගයන් දැක්වේ නම් පූර්ණ සංඛ්‍යාත්මක කොටස වෘත්තය ලෙසත් පළමු දශම ස්ථානය පත්‍රය ලෙසත් දැක්විය හැක. හරි පුතේ මේකත් අහන්න. මම කිව්ව මොකද්ද? පත්‍ර කීපයක් තියෙනවා නම් අතර කමා තියෙනවා කියලා. හරි මෙහෙම ලියන්න. කමා තියන්නේ නැහැ කියලා. ඉඩ තියෙනවා කියලා. ලියන්න. හරි වෘත්තයක් යටතේ පත්‍ර කීපයක් ඇති විට වෘත්තයක් යටතේ පත්‍ර කීපයක් ඇති විට ඒවා අතර කුඩා ඉඩක් තැබීම සිදු කරයි. කුඩා ඉඩක් තැබීම සිදු කරයි. ඒවා අතර කුඩා ඉඩක් තැබීම පරතරයක් කියලා දාන්න පරතරයක් තැබීම සිදු කරයි. පරතර තියලා තමයි ලියන්නේ. හරි. ඔන්න එනම් වෘත්තපත් සටහන හරි. දැන් තාම වැඩේ ඉවර නෑ හොඳේ. වෘත්තපත් සටහන විභාගයට ආවොත් මෙතනින් වැඩේ ඉවර නෑ. මොකද්ද වෙන්න ඕනේ? මේක ආරෝහණ පටිපාටියට සකස් කෙරෙන්නත් ඕනේ. හරි. යටින් ලියන්න. ඉහත ආකාරයේ වෘත්තපත්‍ර සටහනක් ඉහත ආකාරයේ වෘත්තපත්‍ර සටහනක් පහත පරිදි ක්‍රමවත්ව ආරෝහණ පටිපාටියට සකස් විය යුතුය. ආරෝහණ පටිපාටියට සකස් විය යුතුය. ක්‍රමවත්ව ආරෝහණ පටිපාටියට සකස් විය යුතුය. හරි බලමු. දැන් මෙච්චරයි මහ ලොකු දෙයක් නෑ. ඔයගොල්ලන්ට පේනවනේ. මෙතන නම් ගැටලුවක් නෑ. 18 19. හැබැයි මේ පේරිය හැදෙන්න ඕනේ. 24 ඒවා දෙකක් තියෙනවා. 25 27 29. එහෙම ලියවෙන්න ඕනේ නේද? මොකද අපි කරන්නේ 24 ඒවා දෙකයි
24 ඒවා 2යි 25 27 29 කොහොමනේ තිබුණේ බලන්න මගේ අතින් අඩුවක් වෙනවද කියලා ඊට පස්සේ 3 කියන වෘත්තයේ කොහොමද තියෙන්නේ පුතේ 31 තියෙනවා 32 ඒවා දෙකක් තියෙනවා 33 නෑ 34 35 තියෙනවා යගාගෙන යන්කෝ 31 තියෙනවා 32 ඒවා දෙකක් තිබුණා 33 නෑ 34 තිබුණා 35 තිබුණා 36 තියෙනවා 37 38 39 තියෙනවා හරි හතර කියන වෘත්තය කියන්නේ 40 ගණන් වල 40 තියෙනවා 41 ඒවා දෙකක් තියෙනවා 40 41 41 43 44 ඔය ටිකනේ තිබුණේ 50 ගණන් කියන වෘත්තයත් ආරෝහණ පිළිවෙලට හදමු කොහොමද එන්නේ 50 52 57 ඔන්න දැන් හැම වෘත්තයකම මම පත්‍ර ටික ආරෝහණ පිළිවෙලට පිළියෙල කරලා තියෙන්නේ දැන් ඔතනින් ඔයගලන්ට තව දෙයක් ඉගෙන ගන්න පුළුවන් මොකක්ද දන්නවද දත්ත විසිරී ඇති පරාසය දත්තවල අපි කියන දත්තවල විසිරීම කියලා දැන් ඔයගලන්ට පේනවා මෙතන ඉන්න අඩුම එක්කෙනා කවුද දැන් මේ සායනයට ඇවිල්ලා තියෙන ලෙඩුන්ගෙන් අඩුම බරක් තියෙන ලෙඩා උගේ බර කීයද මෙතන තමයි ඉන්නේ නේ කිලෝග්‍රෑම් කී 8යිද නෑ කීයේ 8යි එක කියන වෘත්තේ 8 තියෙන පුතේ අඩුම බරක් තියෙන ලෙඩා කිලෝග්‍රෑම් 18යි වැඩිම බරක් තියෙන එක්කෙනා කීයේ මෙතන ඉන්නේ 57යි නෑ 57යි මෙතන ඉන්නේ නේද දැන් ඔයගොල්ලන්ට පේන මේ සායනයට ඇවිල්ලා තියෙන අඩුම බර තියෙන එක්කෙනා කිලෝග්‍රෑම් 18යි වැඩිම බර තියෙන එක්කෙනා 57යි ඔය අතර තමයි අනිත් අය විසිරීලා ඉන්නේ මම ඒක ඊළඟට කියලා දෙන්නම් මුලින් මේක අඳ ගන්න ආයි වෘද්ධ පස්සටහන ආයිත් අදින ආරෝහණ පිළිවෙලට සකස් කරමු මේක තමයි නියම වෘද්ධ පස්සටහන ආරෝහණ පිළිවෙලට අර දත්ත ටික පිළියෙල වෙන්න ඕනේ මම කරා ඉවරයි සර්. දැන් ලියන්න මෙහෙම ඉහත පරිදි ආරෝහණ පිළිවෙලට සකස් කරන ලද
වෘන්ත පත්‍ර සටහනක් මගින් වෘන්ත පත්‍ර සටහනක් මගින් දත්තවල විසිරීම දත්තවල විසිරීම හෙවත් දත්ත විසිරී ඇති පරාසය දත්ත විසිරී ඇති පරාසය දත්ත විසිරී ඇති පරාසය සෙවිය හැක දත්ත විසිරී ඇති පරාසය සෙවිය හැක මොකද්ද පුතේ මේ පරාසය කියන්නේ දැන් බලමු දැන් මේ පාඩමේ අද දවස් ඉවර කරන්නේ මොකද හෙට ඉඳන් ඕගොල්ලන්ට අලුත් පන්ති පටන් ගන්නවා හෙට ඉඳන් ඕගොල්ලන්ට අලුත් පන්තියක ඉන්න වෙන්නේ 9 වසරේ පළවෙනි පාඩමේ ඉඳන් පටන් ගන්නවා අපිට කාලේ පාඩම විතරයි පොඩ්ඩක් මගහැරුනේ කාලේ පාඩම දැන් මෙතනින් එහාට ඒ පාඩම යෙදෙන්නේ නැහැ නමුත් මේ පාඩම 11 වසරට වෙනකම් O level දක්වා රචනා ප්‍රශ්නයක් හැදෙන්න අවශ්‍ය කරන පාඩමක් හරි මම අද දවසේ මේ පාඩම ගන්න කරන්න තියාගත්තේ අපිට එදා කුණු ගහන්න පටන් අරගෙන පාඩම කරන්න බැරි වුණානේ පුතේ මේ අහන්න පරාසය කියන්නේ මෙන්න මේක දැන් අපි ගන්න ඔතන තියෙන අඩුම අගයේ කීයද 18 කිලෝග්‍රෑම් උපරිම අගයේ කීයද කිලෝග්‍රෑම් 57 දත්තවල පරාසය හොයන්නේ කොහොමද උපරිම අගයෙන් අඩු ගන්නවා කාවද පුතේ අවම අගය එහෙනම් මෙතන පරාසය එන්නේ කීයද බලන්න ඕකේ 57න් අඩු කරනවා 18ක් 7න් 8ක් බෑනේ නේද 17න් 8ක් කියනවා එයි 4න් එකක් 3යි පරාසය කීයද 39යි ඔක පැතිරිලා තියෙන්නේ 39ක් පුරාවට ඉක්මන් කරලා මේක ලියාගන්න කිලෝග්‍රෑම් 39ක් පුරාවට තමයි පැතිරලා තියෙන්නේ අඩුම එක්කෙනා 18 වැඩිම එක්කෙනා 57 අනිත් අය ඉන්නේ ඔය අතරේ